නැන්දේ මාමේ, නැන්දේ මාමේ මහත්තයා මට වැඩක් පොලක් කරන්න බෑ. ලාදුරු රෝගේ කියන එකට ඇඟිලි සවුත්තු වෙලා පේනවනේ අත්වලට වෙලා තියෙන දේ. මං පහුගිය දවස්වල ලොතරැයි වික්කේ. අපේ අම්මා අංශභාගේ හැදිලා එක්තැන් වෙලා ඉන්නේ, වැඩක් කරන්න තියා එයාට නැගිටලා යන්න අමාරුයි. ඉතින් කණ්ඩ හොයාගන්න විදිහක් නෑ. මට හාල් බඩු වලින් උදව් කරන්න. හාල් බඩු ගෙනත් දෙන්න, ගෙදරට ගෙනත් දෙන්න බැරි කෙනෙක් ඉන්නවා නම්, ඈත දුර වගේ ඉන්නවා නම් මුදලින් උදව් කරන්න. මගේ මහජන බැංකු ගිණුම් අංකය MA Samantha Pushpakumara 301 217 02 28 685. මගේ 685 ශාඛාව ගල්කිරියාගම. MA Samantha Pushpakumara 301 217 02 28 685 Galkiriyagama ශාඛාව. තෙරුවන් සරණයි. මම ඔය ගිණුම් අංකේ මයි කටින්ම කියලා දාලා නැති හින්දා තමයි මම මේක දාන්න හේතුව. තෙරුවන් සරණයි. මේ වීඩියෝ එක බලන සියලු දෙනාගෙන් මා ඉල්ලා සිටින්නේ මං වැඳලා කියන්නම්, පුළුවන් කෙනෙක් උදව් කරන්න.